Hello friends, ඔන්න ඉතින් ආද අරන් ඇවිල්ලා තියෙන්නේ Minecraft. අද මං හදන්න යන්නේ end portal එක. හරි මං ඉතින් ගැම්මෙන් අපි අවශ්‍ය කරන බඩු ටික ගමු. මුලින්ම අපි end portal frame එකක් ගන්න ඕනේ. මේ තියෙන්නේ. ඊට පස්සේ eye of end ඕනි. මම මෙතන පොළව wood planks වලින් හදලා තියෙන නිසා wood planks ටිකකුත් ගන්නවා. හරි මං ඉතින් මේ විදිහට පොඩ්ඩක් ඉස්සරහට ඇවිල්ලා මෙහෙම වලක් හාරගන්න ඔයාලා කැමති තැනකින් අපි තව එකක් ඉස්සරහෙන් හාරගමු. ඊට පස්සේ ඔයාලා මේ වල ඇතුළ බහින්න. මේ ගොඩක් කට්ටිය වරද්දගන්නේ මේ එන්ඩ් පෝටල් එක හදනකොට මේ කොටස මේ විදිහට හැම එන්ඩ් පෝටල් ෆ්‍රේම් එකක්ම ඇතුල් පැත්තට එන විදිහට ඔයාලා දාගන්න ඕනේ. ගොඩක් කට්ටිය මේක දානකොට වරද්දනවා. එතකොට තමයි මේක වැඩ කරන්නේ නැතුව යන්නේ. හරි, අපි ඒ ටික දාගත්තා. දැන් මේ වල වහලා දාමු. ඒකට තමයි මම වුඩ් ප්ලැන්ක් ගත්තේ. හරි, ඊට පස්සේ අපි මේ විදිහට eye of end දාගන්න ඕනේ. මේ විදිහට උන් බලන්න දැන් අන්තිම ඇහක් දාගත්තම මේ විදිහට මේක අනිවාර්යෙන් ඕපන් වෙනවා. හැම එන්ඩ් පෝටල් ෆ්‍රේම් එකක්ම ඇතුල් පැත්තට තියෙන්න ඕනි. ඒක තමයි ටිප් එක. ඔයාලා මේක සර්වයිවල් වල කරනවා නම් මේ විදිහට කරන්න. මුලින්ම ඔයාලා සර්වයිවල් එකේ බ්ලේස් පවුඩරයි එන්ඩර් පර්ලුයි හොයාගන්න ඕනේ. ඊට පස්සේ බ්ලේස් පවුඩරයි එන්ඩර් පර්ලුයි එකට ක්‍රාෆ්ට් කරලා ඔයාලට Eye of Ender හදාගන්න පුළුවන්. ඔයාලට එන්ඩර්මන්ලා මරලා එන්ඩර් පර්ල් ගන්න පුළුවන්. ඒ වගේම නෙදර් වර්ල්ඩ් එකේ ඉන්න බ්ලේස්ලා මරලා බ්ලේස් රොඩ් ගන්න පුළුවන්. බ්ලේස් රොඩ් වලින් බ්ලේස් පවුඩර් ක්‍රාෆ්ට් කරගන්න පුළුවන්. එක රොඩ් එකකට බ්ලේස් පවුඩර් දෙකක් ක්‍රාෆ්ට් කරගන්න පුළුවන්. මේ විදිහට එන්ඩර් පර්ල් 12ක් ඔයාලා දාගෙන Eye of Ender craft කරගන්න. හරි බං ඉතින් එළම මේ විදිහට ක්‍රාෆ්ට් කරගත්ත Eye of Ender ටික ඔයාලා ත්‍රෝ කරන්න ඕනි. මං එහෙම Eye of Ender throw කරන විදිහ මේ වීඩියෝ එකේ අන්තිමට කියලා දෙන්නම්. එහෙම ත්‍රෝ කරනකොට ඒවා පා වෙලා යනවා. ඒ පා වෙලා යන දිහාවට ඔයාලා යන්න. එහෙම ගිහිල්ලා ඒක පා වෙලා යන එක නතර වෙන තැනක් හම්බෙයි. ඒ තැන ඔයාලා හාරන්න ඇතුළට. ඒ කියන්නේ පොළොව හාරන්න ඕනි. පොළොව ඇතුළට හාරනකොට ඔයාලට හම්බෙයි ස්ට්‍රෝං හෝල්ඩ් එකක්. ඒ ස්ට්‍රෝං හෝල්ඩ් එකේ ඇති මේ විදිහට හදපු එන්ඩ් පෝටල් ෆ්‍රේම්ස් තියෙන තැනක්. එතෙන්ට ඔයාලා කරන් තියෙන්නේ මේ විදිහට Eye of Ender දාගන්න එක විතරයි. හරි ඉතින් අපි බලමු කොහොමද Eye of Ender throw කරන්නේ කියලා. මේ විදිහට Eye of Ender throw කරන එක වැරදි. ඔයාලා throw කරන්න ඕනි මෙන්න මේ විදිහට. හරි බං ඉතින් එළම එතකොට මේක ඔයාලට පේනවා මේ විදිහට පා වෙලා යනවා. ඕක ටිකක් දුර ගිහිල්ලා ඔය විදිහට වැටෙනවා. ඔයාලා ඕක ගිහිල්ලා ආයෙ අරගන්න ඕනි. මේ විදිහට දිගටම කරන්න. හරි ඉතින් මේ තමයි වීඩියෝ එකේ අවසානය. කවුරු හරි සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් ඉන්නවා සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාගෙන ලයික් පාරකුත් දාගෙන යන්න. එහෙනම් ඉතින් අදට ගියා.